SoundPEATS Capsule 3 Pro. හරි මේ තියෙන බොක්ස් එකේ අපිට සඳහන් කරලා තියෙනවා Hi-Res audio සහ LDAC support එක තියෙනවා කියලා hybrid active noise cancellation 12mm bio-coded dynamic driver එකක් සහ පැය 52ක play time එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේ තියෙන කේස් එක මේ විදිහට ඕපන් කරගත්තාම earbud එක බලා ගන්න පුළුවන්. කේස් එකේ LED indicator එකක් තියෙනවත් අපිට බලා ගන්න පුළුවන්. කේස් එකේ build එක ගත්තොත් ඇත්තටම ගොඩක් හොඳ build එකක් ලබා දීලා තියෙනවා මේගොල්ලෝ මේකට. ඉංචිකේ ලෝගෝ එක බලා ගන්න පුළුවන්. පහළ type C සහ pairing button එක බලා ගන්න පුළුවන්. earbud එක අතර ගත්තාම ඇත්තටම හොඳ premium look එකක් බලා ගන්න පුළුවන්. unique design එකක් තියෙනවා. එක earbud එක බර gram 5ක් විතර. මේ earbuds වලට IPX4 කියන rating එක දීලා තියෙනවා. දාඩියට පොඩි පින් එකකට වගේ නම් ඔරොත්තු දෙනවා. වතුරට ලොකුවට ඔරොත්තු දෙන්නේ නැහැ. තව පාට glass finishing එකක් එක්ක touch area එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ටච් ඒරියා එක තියෙන්නේ ඇත්තටම උඩ S ලෝගෝ එකක් එක්ක තියෙන තැන තමයි ටච් ඒරියා එක තියෙන්නේ. earbud දෙකේ mic 6ක් include වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් සහ එකක 3 බැගින් තමයි තියෙන්නේ. earbud එකේ ඉහළින් feedback mic එක බලා ගන්න පුළුවන්. මැද mic එකක් තියෙනවා feed forward mic එක. පහළ අපිට talk mic එක බලා ගන්න පුළුවන්. ear tips තියෙන earbud වලට මම පෞද්ගලිකව ගොඩක් කැමතියි. මොකද කනට දාගත්තම ගොඩක් comfortable සහ වැටෙන්නේ නැහැ. මේ Capsule 3 Pro එකේ sound එක ගැන කතා කරොත් ඇත්තටම ගොඩක් හොඳ sound එකක් තියෙනවා. 12mm dynamic driver එකක් තියෙන නිසා sound එක ගොඩක් හොඳයි. bass triple වුණත් ඇත්තටම මේකේ හොඳ මට්ටමක බලා ගන්න පුළුවන්. මම මාස 3ක personal use එකකින් පස්සේ තමයි මේ review එක කරන්නේ. Bluetooth version එක 5.3 වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. device එකයි earbud එකයි අතර LDAC code එක හුමාරු කරගන්න ඇත්තටම මේක ගොඩක් උදව් වෙනවා. box එකේ අපිට ear tips size 3ක් තියෙනවා. ear tips අපිට කැමති විදිහට මාරු කරගන්න පුළුවන්. earbud එක අනිත් පැත්තේ හරවලා හෙල්ලුවත් ඇත්තටම earbud වැටෙන්නේ නැති තරම්ම මොකද හොඳ magnet එකක් මේකට දීලා තියෙනවා. SoundPEATS ලගේ app එක බලා ගන්න පුළුවන් Play Store එකේ. එකනොත් අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. PEATS audio විදිහට app එක Play Store එකේ බලා ගන්න පුළුවන්. app එක open කරපුවාම මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. earbud එකේ battery වල percentage එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ප්‍රධාන වශයෙන් noise cancellation mode තුනක් තියෙනවා. transparent, normal, noise cancellation කියලා. ඒ වගේම disable touch සහ game mode කියලා ටික් දෙකක් බලා ගන්න පුළුවන්. noise cancellation දාගත්තාම නම් ඇත්තටම දිව්‍ය ලෝක ගියා වගේ. more function කියන තැනට ආපුවම device information, firmware upgrade, reset, custom key විදියට settings 4ක් බලා ගන්න පුළුවන්. earbud එකේ මොනවා හරි bugs තියෙනවා නම් firmware upgrade වලින් ඇත්තටම අපිට fix කරලා දෙනවා. මට මේ වෙනකොට upgrade දෙකක් විතර ආවා. ඊළඟට custom key කියන එක බලමු. custom key එකෙන් ඇත්තටම අපිට touch control customize කරගන්න පුළුවන්. volume up, volume down, play, pause, game mode වගේ modes අතර මාරු වෙන්න මේ app එකෙන් customize කරගන්න පුළුවන් click කරන විදිහ. මේ option එක ආවේ ළඟදී ආපු update එකකින් ඉස්සර තිබුණේ නැහැ. හරි අවසාන වශයෙන් අපි බැටරිය ගැන කතා කරමු. මේ charging case එකේ milliampere hour 500ක් තියෙනවා. play time එක වශයෙන් ගත්තොත් පැය 52ක බැටරියක්. earbud එකේ පැය 8ක play time එකක් බලා ගන්න පුළුවන් normal mode එකකින්. ANC on කරලා පැය 4:00ක play time එකක් බලා ගන්න පුළුවන්. මේ වෙනකොට රුපියල් 12500ක price range එක තමයි මේක sell වෙන්නේ. මේ price range එකේ ගන්න පුළුවන් හොඳ earbud එකක් මේක.